මේ යාළුවනේ අපි වෙන කැලේකට පාර අයිනේ තියෙන එන එන දෙයක් බලන්න ඔය. ඉතින් ඔතන ඔතන වහලේ කඩාගෙන වැටෙනවා අර වරේ වරේ මේ වැල ගෙඩියක් කැඩුවනේ අර සීයා. සීයා වැල ගෙඩිය කැඩුවා මේ අනිත් හොල් මං ගෙදර. බයයි යාළුවනේ අපිට. ඔය පාර ඈතින් හැබැයි ගේ තියෙන්නේ. පට්ටම භයානකයි මේ අපි ඉන්න තැන ඔය. ඔන්න බලන්න ඔය තියෙන වහලවල් කැඩිලා දොරවල් ඉස්සරහා පැත්තෙන් බයයි අපිටත් යන්න. ආයෙත් ඔය පැත්තෙන් පැත්තෙන් පෙන්නන්නේ ටොයිලට් එක එහෙම. ඔය මේ බලන්න අපි දැන් මේ වහලේ කැඩිලා ඔයාලට පේන ඇති අර වහලේ කැඩිලා වහල කැඩිලා ඉතින් හොල්මාන් අපිට. ඉතින් මේ සීයා කිව්වේ මේ මේ වෙලා තියෙනකොට බාන්නකෝ මොකද බෑ. ඒ හින්දා ඉතින් අපිට බයයි. අද වැල ගෙඩි දෙකක් තියෙනවා. වැල ගෙඩි දෙක අපි මම යන්නද මට බයයි. එපා එපා මාත් බයයි මං. අම්බෝ අපේ යාළුවනේ මේ ඒ ඉතින් හොඳට සර්ච් කරමු. ඒත් අපිට සර්ච් කරන්නත් මට බයයි. ඔය ෂවර් එකක් තියෙනවා. ඔය ඔයාලට පේන ඇති යාළුවනේ වහලේ කැඩිලා. වහලේ කැඩිලා. ඔන්න එතන. අපිට උඩටත් ඔයාලට පෙන්නන්න පුළුවන් නම් මරු පෙන්නන්න බෑනේ යාළුවනේ. ඒකයි ඉතින් අපි දැන් යනවා යාළුවනේ. ඔය කැඩිලා යාළුවනේ. මේ පැත්ත අපි මේක දාමු. ඔය යාළුවනේ. උඹ දානවන්කෝ බලන්න. එපා එපා උඹ. වැටුණු. අපිට බයයි. අර අන්න අර එහෙ ගෙයක් මේක තමයි පාළු. මේකත් පාළුම පාළු එකක්. මේ සීයා කියන්නේ මේ සීයා හරිම ගොළු ඉතින්. ගොළු නෑ. අපි ඉතින් බොරු කියන්න එපා ගොළු කියලා මනුස්සයන්ට. මේ තියෙන අම්බෝ පාළුවේ පාළු. අම්මෝ මට බයයි. අර මේ අතරත් ගෙයක් තිබිලා වගේ කඩාගෙන සම්පූර්ණ කඩාගෙන වැටිලා. සම්පූර්ණව කඩාගෙන වැටිලා. අපි තව මෙතන ගෙයක් එතකොට සුසාන භූමියක් නේ. සුසාන භූමිය කියන්නේ මේක මේ නල් හින්දා මේ බටේ තමයි. ඒකට අපි ගලක් දාලා බලමු. ඔන්න බලන්න. ඔන්න ගයිස් ඉතින් මේක ගලක් අපි ඉතින් මේකේ අපි මේ ගලක් දාන්න. මේකට ගයිස් ගලක් දැම්මොත් වැටෙන්නේ එන වෙලාව යනවා. මම පොඩ්ඩක් අහගෙන ඉන්න. අහගෙන ඉන්න යාළුවෝ මම එන්න. ඔන්න බලන්න ගයිස් මේකට ගලක් දානවා දැන් මම. වැටෙන්න එන වෙලාව යනවා දැන්. තව එකක් දාන්න බලන්න. ඔයාලට ඇහුණාද ගයිස් ඒකේ සද්ද? මං නම් පට්ටම බයයි. අපි නම් දැන් උඩින් බය වෙලා තියෙන්නේ. ඔන්න බලන්න. ඔන්න සද්දේ ඔයාලට දාන්න. සද්දයක් එන්න තියෙන. දැන් ඔය පොල් කට්ටෙන් වහන්න. මේ මෙතන නළනින්ද කරලා තියෙන මෙතන මැරිච්ච සොහනක් උඩ. සොහනක් උඩ. මේක ඒක අතුල තියෙන්නේ ඔය ඉස්සර කාලේ වලු. ඉන්න කිව්වේ. ඉතින් අපේ තවත් ගෙයක් තියෙනවා. මේ තවත් ගෙයක් තියෙනවා නේ. අපි ඒකත් බලන්න යන්. ටැප් එකක් තියෙනවා ඉස්සරහ අපි කකුල් දෙක හොද ගන්න ඕනේ. මේ වැලි මැට් කොහෙම ඉන්නවා. ඒකින්ද අපි කකුල් අත්පය හෝදන් යන්නේ. කකුල් දෙක හෝදන් අපි යන්නේ. කකුල් හෝදන් යන වැලි මැට් ගොඩක් ඉන්නවා ඒකයි. පොඩ්ඩක් එන්න ගයිස් අපි දැන් මේ අපි දැන් අපේ අපි අద్භූත ගෙදරකට, ඒ කියන්නේ ඒ සම්පූර්ණ මේ ගෙදර වහලා තියෙන්නේ. වහලා හැබැයි බඩු තියෙනවා. දැන් අපි යන් ඒකට යන්න. වහලා තියෙන බඩු තියෙනවා. ඒත් අපි ඉතින් හොරකම් කරන්න බැරි වෙලා. ඒ කට්ටිය රට ගිහිල්ලා නම් ආවේ. ගෙදරට ආව නම් පව්. ඒත් නෑ ඌ හොල්මන් එක්කෙනෙක් මැරිලා කියලා තියෙනවානේ බාත්රූම් එකේ. මේ වෙලාව. අපි යන්කෝ චුට්ටක් අරගෙන. බාත්රූම් එක ඔන්න බලන්නකෝ. ලිඳකුත් තියෙනවා. ඔය පේන ඇති මේ අපි ෆෝන් එකේ නේ කරන්නේ. උඹ වැටුනොත් ඉවරයි. ඒ හින්දා අපි ඉතින් අපි අපි දැන් එන්නකෝ ඔයාලට අපි පෙන්නන්න දැන්. අපි ඔයාලට පෙන්නන්න. බය හිමීට අරින්න. භූමියේ තියෙන ගෙදර මම මටත් එන්න යන්නේ. මම එන බයයි ඔයි. දොර අරිනවා. ඔය දැන් ඉතින් ඔය ගේ දෝංකාර දෙන ටීවී තියෙනවා නේ. තමා. අඩෝ සද්දි. අඩෝ සද්දි. අඩෝ යම්මෝ. අඩෝ නෑ නෑ බං මොකක් හරි වැටුණා බං. මේ ගල් කඩාගෙන වැටෙන තරම් කොහෙද බං ගල් තියෙන්නේ මේ? මේ දොරට නම් මනම් මොනවා හරි වෙයි ඈ. අඩෝ මන් නම් උඩින් වැටලා දොරට මොනවා හරි ඔය ගල් වල ඉසිරේ. මේ ටීවී ඔය බුදු පිළිමක් තියෙන මිංච කාගේ හරි ඉතින් අරක කඩන් අඩෝ මේ ආපහු බුදු පිළිමේ තියෙනවා නම් මෙහෙට හොල්මන් වෙන්න දෙයක් නෑ. මෙහෙ සැරිසරන්න පුළුවන් හොල්මන්. අර දනිල්ල පුත්තරලා නේ බං අර. අඩෝ උඹලා මේ මුන් යනකොට එකක් ඇරලා එකක් හොයන්න දෙයක් නෑ බං. මේ මේ ඉතින් මේ මෙතනත් ඔය ජනේල මේ අපි මෙතනින් ඇතුළට යමුද බං? අපි මේ ඔය ඔය අම්මෝ බයයි. අම්මෝ මේ අපි යන අපි දැන් හොඳට යනවා බයයි. අපි යනවා. ඕක තිබ්බ විදියෙන් වහන්න අපි. දැන් මෙතන තමයි ඔය කිව්වේ ඔය සිද්ධිය වෙලා තියෙන බාත් රූම් එකේ මත් වෙනු දොරේ. අන්න එතන ඉතින් අපි දැන් අපි අනිත් කට්ටිය කෝල් එකක් දුන්නා දෙනවා කියලා. ඔව් මේ කට්ටිය කෝල් එක දුන්නා බලමු. පිටිපස්සට පොඩ්ඩක් යන්න මෙතන. අපි ගිහිල්ලා ඒ ජනේලේ ඇරලා තියෙන අපි බලමු. අපි ඒක ඇතුළේ ඇරලා තියෙන අපි ගිහින් බලමු. යන්නකෝ. අඩෝ අඩෝ සද්දයක් එනවා අර. එන මඩුවක් නේ වැටක් අස්සේ. ඔව් බං ඒක පාළු එකක් වගේ. මේ බලන් යන්න බං. මොකද්ද මන් දෙන වලක් බාන්න. ඒක යන් යන් බලන්න ඔයා යන්. බයයි මට. ඔය අඩෝ මේ අඩෝ අතන මේ මෙතන කෝප්ප පිඟානුත් තියෙනවා බං. මේ කෝප්ප පිඟානුත් තියෙනවා යාළුවනේ. ඔය අඩෝ අර අලුත් කේතලයකුත් තියෙනවා. අපි යන්. ඔය දොර ගේ ඔය ජනේලෙ වහනවද? ඔක ඕනේ නෑ බං ඉරෙළියක් හරි වැටිලා තිබ්බා. නෑ නෑ වහමුකෝ. වහමු වහමු. අපි අපි ආයෙ පස්සේ දවසකත් ඇවිල්ලා බලනවා ජනේලේ ඇරිලාද මොකද වෙලා තියෙන්නේ කියලා අපි පස්සේ දවසකත් අපි මේ මේ කැලේ මෙන්න අපි මේකේ තමයි ඔය සිද්ධිය වෙලා තියෙනවා නම් කිව්වේ. ඔය මේ මේක ෆෝන් එක ඇදලා ෆෝන් එක ඇදලා මොකෙක් හරි හිටියොත් මේ දැන් උන්ට අමාරු දේවල්. ඉතින් අපි මේ කැලේ සතියක් ඉන්න අපි මේ කැලේ සතියක් පැය 24 ගානේ සතියක් හිටියේ නැත්තම් අපිව බිත්තර කන්න වෙනවා. කුණු බිත්තර නිකන් බිත්තර නෙවෙයි. ඒත් ඉතින් අපි එක්ක යන්න එනවා කිව්වේ. අපි එක්ක යන්න එනවා කිව්වත් හැබැයි එනවා කිව්වට අපිට එයාලා කෑම බීම සපයලා දීලා යනවා කිව්වා. ඔව්, එනවා කිව්වා. හැබැයි අපිට කිව්වා එල්ලිලා ආවොත් කුණු බිත්තරේ කන්න වෙනවා කිව්වා. අපිට කිව්වා අපි එක්ක යන්න එනවා. හැබැයි ඕගොල්ලෝ ආවොත් කුණු බිත්තර ඔය මල් කෑලි කුණු වෙච්ච ගොම්බෙටි කන්න වෙනවා කියලා. අපි එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරනවා. අවසන් කරන්න. ඊට පස්සේ අපි හෙට දවසෙත් ආයේ ඒ කියන්නේ මේ පළවෙනි දවස අපිට එතකොට සතිය ඉවර වෙන්නේ අද කවදද බං? අද චතු ගර්ල් චතු අද බදාදා 26 අද ඇවිල්ලා බදාදා. අද 26ද? අපි ඇවිල්ලා මේ අපි එහෙනම් වීඩියෝ එක එන්ඩ් කරමු. අද බයි. ඇවිල්ලා බදාදා අපි ඊළඟ බදාදා වෙනකොට මේ වීඩියෝ එක අවසන් Bye. කරමු. Bye guys..